ඉතින් ආයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම අදත් අපේ YouTube channel එකට. ඉතින් අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එකතු වෙන්න අපිත් එක්ක. ඉතින් අද අපි කතා කරන්නේ මොකක් ගැනද? අද අපි කතා කරන්නේ ඔයගොල්ලෝ දැනට ගොඩක් ඉන්ටර්නෙට් එකේ දැකලා තියෙන දෙයක් ගැන. නමුත් ඒක බොරු දෙයක් ගැන. ඉතින් thumbnail එකේ දැක්ක විදිහට අද අපි කතා කරන්නේ ඔයාට ජීවිත කාලෙටම ෆ්‍රී ඉන්ටර්නෙට් ගන්න පුළුවන්ද? ඒ ගන්නව නම් ගන්න කොහොමද, ගන්න බැරිද මොකද්ද කියලා. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම්ම ඉන්න. ඉතින් වැඩි කතා නැතුව අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් මම YouTube එකේ සර්ච් කරද්දී දැක්කා ගොඩක් දෙනෙක් YouTube channel දෙක තුනකින්ම දාලා තිබ්බා කොහොමද ෆ්‍රී ඉන්ටර්නෙට් ගන්නේ Wi-Fi off කරලා flight mode දාලා ඒගොල්ලෝ කියලා තිබ්බා කෝඩ් එකක් type කරලා කොහොමද ෆ්‍රී ඉන්ටර්නෙට් ගන්න කියලා. ඉතින් ඒකෙදි වෙන්නේ ඇත්තටම කිව්වොත් මේගොල්ලෝ SIM එකක් යූස් කරනවා ඒකෙදි. ඉතින් මුලින්ම කියන්න තියෙන්නේ ඕගොල්ලන්ට එහෙම ෆ්‍රී ඉන්ටර්නෙට් ගන්න බෑ. අනිවාර්යෙන් ඕගොල්ලන්ට සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක් ඉන්න ඕනේ. ඔයාට සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක් නැත්නම් ඔයාට ඉන්ටර්නෙට් ඇක්සස් එක ගන්න බෑ. ඒ කියන්නේ ඕගොල්ලන්ට ෆ්‍රී ඉන්ටර්නෙට් හම්බෙන්නේ නැහැ. මොකද එහෙම ෆ්‍රී ඉන්ටර්නෙට් හම්බෙනවා නම් අනිවාර්යයෙන්ම Google එක හරි මොකක් හරි සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක් ඒ දෙගොල්ලෝ එකතු වෙලා ෆ්‍රී Wi-Fi වගේ දුන්නා නම් එහෙම පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට මොකක් හරි ඔෆර් එකක් හරි එහෙමත් නැත්නම් ඔයාගේ සර්විස් ප්‍රොවයිඩර්ගේ මොකක් හරි එරර් එකකින් තමයි ෆ්‍රී ඉන්ටර්නෙට් ඔයාලට හම්බෙනවා නම් හම්බෙන්නේ. මොකද ඔයා ගෙවීමක් කරන්නේ නැතුව ඉන්ටර්නෙට් භාවිතා කරනවා. ඉතින් මේක නීති විරෝධී දෙයක්. අනික ඔයාට ෆ්‍රී ඉන්ටර්නෙට් හම්බෙනවා නම් මොකක් හරි සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක්ගෙන් ඒක ඒගොල්ලන්ගේ එරර් එකක්. සමහරක් විට ඔයා භාවිතා කරපු යූසේජ් එකේ හැටියට ඔයාට ආයේ ඔයා භාවිතා කරපු ඒ යූසේජ් එකේ හැටියට ඔයාට මුදල් ගෙවන්නත් වෙයි. සමහරක් විට ඔයා ෆ්‍රී ඉන්ටර්නෙට් යූස් කරනවා නම්. ඉතින් පුංචි වීඩියෝ එකක් අරන් ආවේ යන්නේ ඒ දේ ගැන කියන්න. ඉතින් ඔයගොල්ලෝ ෆ්‍රී ඉන්ටර්නෙට් ගන්න try කරන්න එපා. ඉතින් අපරාධය ඔයගොල්ලන්ගේ කාලේ. ඉතින් ගොඩක් දෙනෙක් බලලා තිබ්බා. ඉතින් අපරාධය ඔයගොල්ලන්ගේ කාලේ එක්කෙනෙක්ගෙන් සාමාන්‍ය වීඩියෝ එකක් විනාඩි 5ක් 10ක් නම් 10 දෙනෙක් 100 දෙනෙක් 50000ක් ලක්ෂයක් වගේ බැලුවොත් කී දෙනෙක්ගේ කාලෙද අපත යන්නේ කියලා ඔයගොල්ලන්ටම හිතා ගන්න පුළුවන්. ඉතින් අවසන් වශයෙන් කියන්න තියෙන්නේ ෆ්‍රී ඉන්ටර්නෙට් යන්න බෑ. එහෙම ඔයා try කරලා තියෙනවා නම් අනිවාර්යෙන්ම ඔයාගේ data කැපිලා තියෙන්න ඕනේ. ඉතින් ඒ දේ ගැන තමයි අද අපි වීඩියෝ එක අරන් ආවේ. පුංචි වීඩියෝ එකක් අරන් ආවේ. ඉතින් ඒ වගේ බොරු වලට අහු වෙන්න එපා. ඉතින් ඒ වගේ තවත් තියෙනවා බොරු තව වීඩියෝස් ඔයගොල්ලෝ දැකලා ඇති. වෙන රටවල වීඩියෝස් කරන කට්ටිය ෆ්‍රී එනර්ජි කියලා ඔය මැග්නට් එකක් දාලා මෝටරයක් දාලා ලයිට් එකක් දාලා ඒගොල්ලන්ට මොකුත් පෙන්වන්න නැතුව ෆ්‍රී එනර්ජි කියලා ඒ ලයිට් එක පත් වෙන ඔටෝ මෝටරේ කරකිලා. ඉතින් ඒත් එහෙම වෙන්නේ නැහැ. ඉතින් ෆ්‍රී එනර්ජි වගේ වැඩක් තමයි ඉතින් මෙතනත් වෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම කියන්න තියෙන්නේ ෆ්‍රී ඉන්ටර්නෙට් හම්බෙන්නේ නැහැ කාටවත්. ඉතින් ඔයගොල්ලොම වියදම් කරලා තමයි ඉන්ටර්නෙට් ගන්න ඕනේ. ඉතින් ෆ්‍රී එනර්ජි කතාවේ ඇත්තම දේ තමයි views බලාපොරොත්තුවෙන් තමයි කරලා තියෙන්නේ ගොඩක් දෙනෙක් එන්නේ වීඩියෝ එක. ඉතින් ඒ වගේ වීඩියෝ කරන්නත් එපා කියලා ඉල්ලනවා. ඉතින් කාට හරි වැඩදායි වීඩියෝ එකක් කරන්න. ඉතින් ගිහලා ජය වේවා.